හෙලෝ කහපත්වල චන්දන පින්වත. ඈ? කහපත්වල චන්දන පින්වතද? මේ කවුද? මම තිස්ස කතා කරන්නේ. ඈ? මම තිස්ස කතා කරන්නේ. පිය තිස්සද? මුවා පස්සේ පන්නන එක්කෙනා. ඈ? මුවා පස්සේ පන්නන්නේ අර. ආ එහෙමද? මේ අපේ මුවා මේ කහපත් වලට පැන්නා. ඈ? ඔය පැත්තේ ඉන්නවද දන්නේ නෑ. ආ මේ පැත්තේ නම් ආවේ නෑ. ඔයාගේ හරියටම මේ මොකද්ද? આવොත් මං කියන්නම්කෝ කිව්වා. එහෙම මේ ඔයා පාට දන්නවද මගේ මුවාගේ? මුවා සුදුත් දන්නේ නෑ. ආවොත් මැසේජ් එකක් දාන්න. මුවා තලෙලුයි. ආ තලෙලුද? ඩොට් ඩොට් තියෙනවා. ආ වෙන මොනවද දන්නේ නෑ තියෙන්නේ. ආවේ නැද්ද? ඈ? නැද්ද ආවේ? ආවොත් මං කියන්නම්කෝ. එයාගේ කකුල් දෙක අස්සෙන් මොකක්ද එයා තියෙනවා. ආ එහෙමද? බටයක් වගේ. ආ ආ. පොඩ්ඩක් පුළුවන් නම් ලොකු උදව්වක්. මිහිඳු හාමුදුරුවන්ටත් කියලා මොකක් හරි කරලා දෙන්න පුළුවන්. ඈ? මිහිඳු හාමුදුරුවන්ට කියලා මොකක් හරි කරලා දෙන්න පුළුවන්. ආ එහෙමද? සභාපතිකමක්වත්. මොකද එහෙම ආ. එහෙම නම් දාන්නේ කියලා. ඊතලේ තියෙනවද දන්නේ නෑ ළඟ? ඊතලේ උඹ මේ දවස්වල ඊතලෙන් නෙමෙයි විදින්නේ අපි. එහෙනම්? මාලිමාවේ කට්ටෙන්. ආ එහෙමද? ඔබතුමා මොකද ඔය එහෙම එහෙම දාන්නේ? කට්ටේ උල තියෙනවද? ඔබතුමා ඔය මොකද හැම වෙලේම එහෙමද එහෙම දාන්නේ? ආ නෑ ඉතින් අර මොකද්ද එකක් කියනවා නේ. මොකද්ද තියෙන්නේ? ඈ? ඈ? ඒ කවුද මේ කියන්නේ? කවුද නෙමෙයි දැන් තිස්සනේ කතා කරන්නේ. ආ තිස්සද? ඔව්. එහෙනම් උඹ අම්මට හුකන්නේ නැතුව ෆෝන් එක තියපන්. අනේ හුක්කෝ. මුවා ආවෙන් ආ.